Hello guys, welcome to my YouTube channel. හිනා වෙන්න එපා. Hello guys, welcome to my YouTube channel. So I'm Alisha Gamage. මේක තමයි මගේ first YouTube vlog එක. Vlog එක. ඉතින් මම මේ වීඩියෝ එකේ මං ගැන කියයි. ඉතින් ඔයගොල්ලන්ට මං ගැන මොන හරි දැනගන්න තියෙනවා නම් කමෙන්ට් සෙක්ෂන් එකේ දාන්න. ඉතින් පටන් ගමු මගෙන්. හරි. ඉතින් මට වයස ඕනේ නෑ. <laughs> ෆස්ට් මං ගැන කියන්නම් මොනවද මං කරන්න කැමති කියලා. So when it comes to my hobbies, it's all about අර පොඩි පොඩි නිකන් සිං කරන්න, ඩාන්ස් කරන්න, ඇක්ට් කරන්න, ඩබ් කරන්න, ඔය වගේ දේවල් තමයි තියෙන්නේ. And professional life එක ගැන කියන්න නැතුව ඉන්නම් because this is not my professional platform. ඉතින් මේ වීඩියෝස් හැම එකකම තියෙන්නේ මගේ ලයිෆ් එක කොහොමද, කොයි වගේද කියන්න. පොඩි හරි අයිඩියා එකක් එයි, දිගටම බලාගෙන ඉන්න. So this is Travis. Hi Travis. Hi. So what's the hardest part about being the captain of a softball team? Getting everyone to focus when the girls are around, that is the biggest challenge as a captain. මේ හැම දෙයක්ම ගොඩාක් දුරට මගේ යුනි ලයිෆ් එකත් එක්ක රිලේට් වෙන දේවල්. තවත් ඔහොමම බලාගෙන ඉන්න. මේ මගේ ෆස්ට් YouTube vlog එකනේ. ඉතින් මට හිතා ගන්න බැහැ මේක කොයි වගේද, ඔයගොල්ලන්ට බෝරින්ග්ද කොහොමද කියන්න මට තාම ලොකු අයිඩියා එකක් නැහැ. ඒක නිසා කමෙන්ට් එකක් දාගෙන යන්න ඉස්සරහට මොන වගේ ව්ලොග්ස්ද ඕනේ කියලා. ව්‍යවසායකත්වය ප්‍රවර්ධනය කිරීමේ අරමුණින් තවත් සන්ධිස්ථානයකට අප අද පා තබනවා. ඒ ජාත්‍යන්තර කම්කරු සංවිධානයේ අනුග්‍රහය හා එක්සත් ජනපද රාජ්‍ය දෙපාර්තමේන්තුව හා ශ්‍රී ලංකා වාණිජ මණ්ඩලයේ මූලිකත්වයෙන්. එසේනම් මේ ආරම්භ වන්නේ Skilled Youth Entrepreneurship Competition Spark Grand Finale 2024. ඔක්කොටම කලින් මේ අහගන්නකො වැඩක්. මං මේ ව්ලොග් එක හදන්නේ මං ගාව තියෙන වීඩියෝස් ගොඩක් ඒවා එකතු කරලා. එහෙම නැතුව දැන් දැන් මේ කතා කරලා කරන වීඩියෝ එකක් නෙවෙයිනේ. ඉතින් මං කරන්නේ මේකට වොයිස් ඕවර් එකක් දාන එක විතරයි ගොඩක් දුරට එහෙම තමයි දිගටම ඉස්සරහටත් වීඩියෝ එක තියෙන්නේ. ඒකට මේන්ම රීසන් එක මට කියලා තාම හොඳ කැම් එකක් තියෙන ෆෝන් එකක් නැහැ. මං දැන්ට යූස් කරන්නේත් මමම අර්න් කරලා අරගත්ත ෆෝන් එකක්. ඉතින් මට ඕනේ ආයි ඊළඟ අප්ග්‍රේඩ් එකකට මම යනවා නම් මමම අර්න් කරලා ෆෝන් එකක් ගන්න. ඉතින් අපි බලමු කොච්චරක් කල් මට යයිද කියලා. මේ වීඩියෝස් මේ තියෙන්නේ මවුන්ට් ලැවිනියා බීච් එකේ අපි දවසක උදේ පාන්දර ගිහිල්ලා සෙල්ලම් කරපු වීඩියෝස්. කූඩුවෙක් වගේ හැසිරෙන්න එපා ඩිලන්. බලන්න you are wasting our energy, our time and everything. Our time and energy. As if you are going to walk in the sunlight. අනේ sorry. නිකමට හිතලා තියනවද ජීවිතේ ඔයාලට කරන්න පුළුවන් ලොකුම ඉන්වෙස්ට්මන්ට් එක මොකක්ද කියන්න? ඒ තමයි ඔයාටම කියලා හොඳම යාළුවෝ ටිකක් අඳුනගන්න එක. මටත් කියලා යාළුවෝ ගොඩාක් ඉන්නවා. ඒ වුණාට හැමදේම කියන්න පුළුවන්, හැමදේම ෂෙයා කරගන්න පුළුවන් යාළුවෝ ඉන්නේ හරිම ටික දෙනයි. ඉතින් එතකොට යුනි එකේ මගේ බැච් එකේ ටිකක් ඉන්නවා. ඊට පස්සේ මගේ රොටරැක්ට් ක්ලබ් එකේ ටිකක් ඉන්නවා. ස්කූල් එකේ අන්න ඒ වගේ ඒ කාලේ ඉඳන්ම ඉඳපු සෙට් එකක් ඉන්නවා. වර්ක් ලයිෆ් බලනකොට එතනත් සෙට් එකක් ඉන්නවා. ඉතින් ඒ වගේ ටික දෙනෙක් ඉන්නවා. සොසයිටි එක කියන්නේ අපිට ඕන විදිහේ මිනිස්සු හැමතැනම ඉන්න තැනක් නෙවෙයිනේ. ඉතින් අපි යන්නේ කොහෙද ඉන්නේ කොහෙද අපි දැනගන්න ඕනේ අපි පරිස්සමට ගිහින් ඒ විදිහට ඒ වැඩ ටික කරගෙන එන්න. මොකද හැම මනුස්සයෙක්ම අපි අපේ සක්සස් එක බලන්න ඒ හැම මනුස්සයෙක්ම කැමති නැති නිසා. අයියෝ කොහොම අනේ. ඔන්න ඔය වගේ තමයි ඉතින් මේ ව්ලොග් එක ඉවර වෙන්න යන්නේ. මගේ ලයිෆ් එකෙන් වැඩිම කොටසක් මම ගෙවන්නේ මගේ රෝඩ් රැක් ලයිෆ් එක. අපි බලමු ඉතින්. ඔය විදිහට ඉතින් මගේ ෆස්ට් YouTube vlog එක ඉවර වේගන යනවා. ඉතින් මේ YouTube vlog එකේ මට කරන්න වුණ ලොකුම දේ තමයි ඔයගොල්ලන්ට මම කවුද කොයි වගේද කියලා පොඩි ඉන්ට්‍රෝ එකක් දෙන්න. ඉතින් ඊළඟ ව්ලොග් එක මීට වඩා හුඟක් වෙනස් වෙයි. ඉතින් මාව ෆලෝ කරලා තියාගන්න. ආයෙමත් එහෙනම් ලස්සනම ලස්සන වීඩියෝ එකකින් හමු වෙමු. එතකන් stay safe. Bye bye.